සාමාන්‍යයෙන් මං උදේට ඇහැරෙනවා පට්ට ලොකු බඩගින්නක. ඉතින් අදත් වෙනදා වගේම මාර බඩගින්නේ. ඉතින් අපේ අම්මා ඇඳ ගාන මම කුක්කු ටික හදලා ගෙනත් තිබ්බා. මේ දවස්වල උදේට වොෂ්රූම් එකට ගියත් මං අරන් යන්නේ මෙන්න මේක. ඒ වගේම කොහේ හරි යන ලෑස්ති වෙද්දිත් මේක මගේ අතේමයි. ගෙදර නිකන් ඉන්න වෙලාවට මේක. කොල්ලෙක් වුණාම ලස්සනට සුවඳට ෆ්‍රෙෂ් ලුක් එකේ ඉන්න එක මාරම ඉම්පෝටන්ට් දෙයක්. කොල්ලෙක්ට You know what, Kolane? Every morning, evening and for every night out, my amma always says ගමනක් යන එළියට බැස්ස විතරයි මඩවලකට වැටෙන මගේ ස්නීකර්ස් එක හැමදාම මට ඔය වගේ චාටර් වැඩක්ම තමයි වෙන්නේ. ඉතින් මං ඕක දැන් කලබලෙන් හොයමින් මම දැන් ඉන්නේ පානදුර සුපර් ෆැෂන් එක ගාව. මේක ඇතුළට.